Hey yo what's up, මොකද වෙන්නේ මගේ යාළුවෝ සෙට් එක? හොඳයි, මගේ channel එකේ මං රියැක්ෂන් වීඩියෝ කරන්න කියලා බැලුවා. ඒක හින්දා මගේ මේ channel එකෙන් කියන පළවෙනි රියැක්ෂන් වීඩියෝ එක. හොඳයි, මං මගේ පළවෙනි රියැක්ෂන් වීඩියෝ එකෙන් කරන්න හිතුවේ ස්මෝකර්ගේ අලුත්ම ට්‍රැක් එක කොළඹ ටු මුම්බායි කියන අලුත්ම ට්‍රැක් එකට තමයි මං පළවෙනි රියැක්ෂන් වීඩියෝ එක කරන්නේ. ඒකට තමයි රියැක්ට් කරන්නේ. හොඳයි, මේ ගොඩක් අඩුපාඩු ඇති. ඒ හැම එකම පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම ඉස්සරහට ගේන්න ඕන රියැක්ට් කරන්න ඕන රැප් ඒ හැම එකම පල්ලෙහාන් ඔයාලා කමෙන්ට් කරන්න. ඒ ඉල්ලන හැම එකටම රියැක්ට් කරනවා. ඒක හින්දා හැම එකම පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම දිනු බ්ලොග් සබ්ස්ක්‍රයිබ් කරන්න. හොඳයි, එහෙනම් වීඩියෝ එක ඇතුලේ සෙට් වෙමු. හොඳයි, අපි මුලින්ම ට්‍රැක් එක අහලා ඉමු. Colombo to MC Soul. Mumbai. Smokey, yo. Colombo to Mumbai. बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर, ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर, ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर, ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। बेटा एक लाफा गेम खत्म रोल हजम, बातें ये करते जो ये वर्दी पूरी गेम खत्म, तभी से रखा जो ये लिरिक्स का रोल हजम, सर पे रखा है क्राउड फ्री स्टाइल का गेम खत्म, करूँ मैं सर पे ये बातें तेरी कलम जार दे दूं, एतबार छोड़ मैं शब्दों से तो सीधा वार दे दूं, टाके दे दूं मैं 36 पर 32 तेरे बार के फाड़ने पे बैठा जो ये लिरिक्स दार दे दूं। बेटा छल के बातें कल के रातें मीठी बातें, चिलम सी साफी यहाँ पे मिलिक्स होती सीधी बातें, अलग ये सोच जो ये लिरिक्स करे तोल के बातें, मैं लिखने बैठा तो ये होमीज करते सीधी बातें, तो जाने 4,22,000 से दे दे सीधा वाला शॉट, तू दिखना नहीं गली पे जैसे करूँ तुझे कॉट, सुन आगे होने वाली जिंदा वाली मौत, बेटा फाड़ू मैं तो जिंदा जैसे लिरिक्सों के शॉट। बेटा चलते ये बातें सारी मौत काफी, चिलम के लिए रानी मांगती है साफी दागी, अलग ये शॉट तो ये बॉम्बे पूरा स्लैंग बाकी, अलग ये फ्लो तो बच्चनों के ट्रैक बाकी, तो बेटा बाकी ये काफी न चलेगी ताकि मैं मौत से निकलता मंजिलों काफी तो फाड़ने बेटा मैं कलम के ताकि तो पता वो चले जो मौत की काफी जो चिलम की ताकि मैं लेके ना साफी मैं खुदा भी जाना था मौत के ताकि मैं होमी से मेरे वो जाने थे मौत से ज्यादा मैं लिखता था मंजिल की चल ये बातें काफी मौत से ये मंजिल देखे कौन से ये होमीज मेरे शॉट है, अलग ही वाली कॉट है तो वाली वाली मौत है ये आने वाली शॉट है जो चिलम की वो साफी पे तो देता जिंदा मौत। උඹේ ආත් උඩ දපන් උඹ සින කෙනා ද උඹේ ආත් උඩ දපන් උඹ සින කෙනා කො උඹේ ආත් උඩ දපන් උඹ සින කෙනා කො සද්ද සින කෙනා රැප් සින කෙනා। बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर, ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर, ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर, ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। मैं आया मैं देखा जो चाहा मैंने लिया, जो करना था वो किया, जैसे चाहा वैसे जिया, गिर के भी उठा मैं खुद को फिर से बिल्ड किया, बोलने से ज्यादा किया सबको गेम दिखा दिया। अब देश विदेश में मुझे लोग जुड़े जाते हैं, देश विदेश में मेरे गाने सुनने वाले हैं। स्टॉप किया करना इन्वेस्ट जुड़ी यारी पे, दुनिया तो बदलते मैं हूँ अपने ही तैयारी पे। अंधेरे पे था अब मेरी जिंदगी चमकती है, सोच बदलता हूँ पूरी किस्मत बदलती है। लड़कियाँ तो मरती है वाइब पूरी बलती है, मेरे एक कॉल पे पूरी सेटिंग सेट हो जाती है। स्टाइल में तो गर्मी अखड़ वखड़ नहीं चलती है, बातों में आग मगर अंदर पूरी शांति है। अपने ही मर्जी से अब अपनी दुनिया चलती है, ये बीट मेरी सुन के ये හවා भी थमती है। සෙල්ලමක් නෙමෙයි අපේ ජීවිත කතා। අමර සේර මුඩුක්කෙන් එළියට සීන් එක, වයිබ් එක. නියමයි. අද මං ගෙන විවිධ මිනිස්සු රටේ විවිධ කතා මලදන්නු ස්මරණය කරાવી මගේ පිළිම තනා। තනකින් ආවේ නමුද ගන්න කැමති කැමති දේම, වැරදි වැරදි තාවත් ඇරියේ නෑ මං නැවති නැවති ගේම। ගෝතයාගේ හැටියේ කොහොම පැටලි පැටලි ඒමයි, මෝඩයාගේ කට නිසා ඌ කැබලි කැබලි වේමයි। මං අග වේනෙක් මං එන්නේ වේගෙන් මට නෑ පේන්නේ ළඟට එන ගමට ගේම නම් මම ගේමෙන් අත්තරින්න එකෙක් මැරෙන කැපි පේන බොරුව පේන නෝ කැපේනේ ලෝකෙට පේන ප්‍රතික්ෂේප කළ අපි බේගල් කැපිලා පේන්නේ අපි වේම। උන්ගේ කතාව රන්දෝලා මනාව දාන පොඩා උලන් හමන්නේ මෝසා කුණාටු ගානෙන් ගෝසා। උතම ස්මෝකා රැඟුවක් බලක් නෑ කෝකා උලක් පිලත් ගෝකා තමිලි මිල්ල විඩ ලෝකා। උඹේ ආත් උඩ දපන් උඹ සින කෙනා ද උඹේ ආත් උඩ දපන් උඹ සින කෙනා කො උඹේ ආත් උඩ දපන් උඹ සින කෙනා කො සද්ද සින කෙනා රැප් සින කෙනා। बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर, ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। කො උඹේ ආත් උඩ දපන් උඹ සින කෙනා කො සද්ද සින කෙනා රැප් සින කෙනා। නියමයි, නියමයි, නියමයි. කොළඹ ටු මුම්බායි. අපි ඩිස්ක්‍රිප්ෂන් එක පැත්තට යන්. ආටිස්ට් තමා ස්මෝකියෝ, MC සෝ, ප්‍රොඩක්ෂන් චමත් සංගීත්. හොඳයි.. මේකේ ස්මෝකි අලුත් ආටිස්ට් කෙනෙක් එක්ක තමයි මේ රැප් එක කරලා තියෙන්නේ, MC සෝව් කියලා. මේ ඉන්දියන් ආටිස්ට් කෙනෙක්, ඉන්ටර්නැෂනල් ආටිස්ට් කෙනෙක් එක්ක තමයි කරලා තියෙන්නේ. ඇත්තටම හොඳයි රැප් එක. ඒ වුණාට හුඟක් කට්ටිය බනිනවා ඉතින් සිංහල රැප් දැන් කරන්නේ නැතුව ඉන්දියන් ඔඩියන්ස් එක අල්ලන්න යනවා අරකයි මේකයි කියලා. ඇත්තටම ඉතින් එහෙම අවුලක් නෑ. අපිට කියන්න තියෙන්නේ සිංහල රැප් නතර කරන්න එපා. සිංහල රැපුත් දෙන්න. අපි ආයෙ සැරයක් ට්‍රැක් එක අහන ගමන් දාමු. Woo! MC Soul. Smokey yo. Colombo Mumbai. बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। ओ बोले हाथ මට ऊपर මේ कान पे හින්දි නම් लाफा තේරෙන්නේ सीन නෑ. मंजर। ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। बेटा एक लाफा गेम खत्म रोल हजम। बातें ये මේ करते MC जो ये बंदी पूरी සෝ गेम खत्म। සින්දු तभी से කලින් रखा දාලා जो නෑ ये එළියට. लिरिक्सों का रोल මේ हजम। දාන सर पे පළවෙනි रखा है සෝං එක क्राउड මං හිතන්නේ. फ्री स्टाइल का गेम खत्म। करूँ मैं सर पे ये बातें तेरी कलम जार। මේ MC සෝ කියන ආටිස්ට් මීට කලින් මෙහෙම සින්දු දාලා නෑ. මේ ස්මෝකි එක්ක කරන පළවෙනි සෝං එක තමයි. මං හොයපු විදියට නම් කලින් වෙන ට්‍රැක් දාලා නෑ එළියට. दे दूं एतबार छोड़ मैं शब्दों से तो सीधा वार दे दूं, टाके दे दूं मैं छातीस पर 32 तेरे बार के फाड़ने पे बैठा जो ये लिरिक्स दार दे दूं। बेटा छल के बातें कल के रातें मीठी बातें चिलम सी साफी यहाँ पे लिरिक्स होती सीधी बातें अलग ये सोच जो ये लिरिक्स करे तोल के बातें मैं लिखने बैठा तो ये होमीज करते सीधी बातें तो जादे 4,22,000 से दे दे सीधा वाला शॉट तू दिखना नहीं गली पे जैसे करूँ तुझे कॉट सुन आगे होने वाली जिंदा वाली मौत बेटा फाड़ू मैं तो जिंदा जैसे लिरिक्सों के शॉट बेटा चलते ये बातें सारी मौत काफी चिलम के लिए रानी मांगती है साफी दागी अलग है शॉट तो ये बॉम्बे पूरा स्लैंग बाकी अलग है फ्लो तो बच्चनों के ट्रैक बाकी तो बेटा बाकी ये काफी न चलेगी ताकि मैं मौत से लिखा था मंजिलों काफी तो फाड़ने बैठा मैं कलम के ताकि पता वो चले जो मौत की काफी जो चिलम की ताकि मैं लेके ना साफी मैं खुदा भी जाने था मौत के ताकि मैं उम्मीद है मेरे वो जाने थे मौत से ज्यादा मैं लिखा था मंजिल के चल ये बातें काफी मौत से මොකක් मंजिल देके गॉड से තේරෙනවා. होमीज मेरे शॉट है अलग ही वाली कॉट है तो वाली वाली मौत है ये आने वाली शॉट है जो चिलम की वो साफी पे तो देता जिंदा मौत। උඹේ ආත් උඩ දාපන් උඹ සින් එකේ නම් ද උඹේ ආත් උඩ දාපන් උඹ සින් එකේ නම් කො උඹේ ආත් උඩ දාපන් උඹ සින් එකේ නම් කො සද්දෙ සින් එකේ නම් රැප් සින් එකේ නම්। बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। मैं आया मैं देखा जो चाहा मैंने लिया जो करना था वो किया जैसे चाहा वैसे जिया गिर के भी उठा मैं खुद को फिर से बिल्ड किया बोलने से ज्यादा किया सबको गेम दिखा दिया। अब देश विदेश में मुझे लोग जुड़े जाते हैं देश विदेश में मेरे गाने सुनने वाले हैं। स्टॉप किया करना इन्वेस्ट जुड़ी यारी पे दुनिया तो बदलते मैं हूँ अपने ही तैयारी पे अंधेरे पे था अब मेरी जिंदगी चमकती है सोच बदलता हूँ पूरी किस्मत बदलती है लड़कियाँ तो मरती है वाइब पूरी बलती है मेरे एक कॉल पे पूरी මේ රැප් එකෙන් තේරෙන්නේ ස්මෝකියෝ දැන් ඉන්දියන් ඔඩියන්ස් එකත් අල්ලනවා කියන එක. ඒ කියන්නේ සිංහල මිනිස්සුන්ට වගේම ඉන්දියන් ඔඩියන්ස් එකත් අල්ලලා රැප් දානවා කියලා තමයි අපිට තේරෙන්නේ. මොන රැප් දැම්මත් කමක් නෑ ස්මෝකියෝ සිංහල රැපුත් කරන්ඩ අපිට කොල්ලොන්ට අහන්න. सेटिंग सेट हो जाती है स्टाइल में तो गर्मी अक्कड़ वक्कड़ नहीं चलती है बातों में आग मगर अंदर पूरी शांति है अपनी मर्जी से अब अपनी दुनिया चलती है ये बीट मेरी सुन के ये हवा भी थमती है සෙල්ලමක් නෙමෙයි। අන්න ඒ ටික තමයි මුඩුක්කෙන් එළියට සීන් එක වයිබ් එක ඒ විදිහටම එනවා. ජීවිත කතා මම හෙල්ලුවේ ලංකාව මගේ පිරිස තකා අද මං ගැන විවිධ මිනිස්සු රටේ විවිධ කතා. අද මං ගැන මිනිස්සු රටේ විවිධ කතා. ඔව් ඒක ඇත්ත. ස්මෝකියෝ ගැන හුඟක් කට්ටිය විවිධ කතා කිව්වා. ඒක තමයි එතනින් කිව්වේ. මල දැන් අනුස්මරණය කරાવી මගේ පිළිම තන. අනුස්මරණය කරයි මගේ පිළිම තන. තැනකින් ආවේ නමුද ගන්න කැමති කැමති දේම වැරදි වැරදි තාවත් ඇරියේ නෑ මම නැවති නැවති ගේම ගෝතයාගේ හැටියේ කොහොම පැටලි පැටලි ඒමයි. ගෝතයාගේ පැටලීම කොහොමත් පැටලි පැටලි එහෙම. කවුද ඔයාලා දන්නවා කවුද ගෝතයා කියලා? කියන්න දෙයක් නෑ. මෝඩයාගේ කට නිසා ඌ කැබලි කැබලි වේමයි. මකග වේනෙක් මං එන්නේ වේගෙන් පොට නෑ පේන්නේ ළඟට එන ගමට ගේම නම් මම ගේමෙන් අත්තරින් ගේම නම් ගේම අත්තරින් නෑ කියලා කියන්නේ. එකෙක් මැරෙන කැපි පේන බොරුව පේන නොඋන් කැපේන ලෝකෙට පේන ප්‍රතික්ෂේප කළ අපි බේගල් කැපිලා පේන්නේ අපි බේම උන්ගේ කතා වරද්දෝලා මනාව දාන පොඩා හුලං හමන්නේ මෝසා කුණාටු ගානෙන් ගෝසා පුතම ස්මෝකා රැඟුවත් පලක් නෑ කෝකා උලක් පිලත්ත කෝකා තපිලි මිල්ල විඩ ලෝකා. කො උඹේ ආත් උඩ දාපන් උඹ සින් එකේ නා ඩ උඹේ ආත් උඩ දාපන් උඹ සින් එකේ නා කො උඹේ ආත් උඩ දාපන් උඹ සින් එකේ නා කො සද්දෙ සින් එකේ නා රැප් සින් එකේ නා. बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। ओ बोले हाथ ऊपर कान पे लाफा सीन मंजर। කො උඹේ ආත් උඩ දාපන් උඹ සින් එකේ නා කො සද්දෙ සින් එකේ නා රැප් සින් එකේ නා. හොඳයි හොඳයි, ඔය විදිහට තමයි වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉස්සරහටත් මේ වගේ රියැක්ෂන් වීඩියෝස් බලන්න අනිවාර්යෙන් දිනුක ව්ලොග්ස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අනිවාර්යෙන් ගිහිල්ලා එන්නම්, ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු..